And now, live at 7. ආයුබෝවන් සියලු ශ්‍රී ලාංකිකයින්ට එකට සිට නැරඹිය හැකි ශ්‍රී ලංකාවේ එකම මධ්‍යස්ථ ප්‍රවෘත්ති විකාශය Live at 7 සමගිනුයි ඔබ මේ එකතු වන්නේ. මම මුදිත විජේසුන්දර. මම ඉෂාරා සමරසිංහ. මුලින්ම බලමු ප්‍රධාන පුවත් සිරස්තල. 18 සහ 19 වැනි ව්‍යවස්ථා සංශෝධන අහෝසි කළ යුතු බව ජනපති කියයි. 18 ඒකාධිපති 19 අස්ථාවරත්වය. රට අරාජිකයි කියලා මිනිස්සු අපිට කියන්නේ 19 වෙනි සංශෝධනයේ ඇති වෙච්ච තත්වය. 19 වෙනි සංශෝධනයේ ඇති නුණා නම් මේ අවුරුදු 4මාර මීට වඩා විශිෂ්ට ජයග්‍රාහී සිව්වසරක්. ගමට ගෙන යන අලුත් සංවර්ධන ව්‍යාපෘතියක් ගැන අගමැති කියූ දේ. අගතේ මේ ඉඩම් සීමාකම නිසා අපි ගම්වලත් තට්ටු දෙකේ නිවාස හදන්න ඕනද කියලා. අද චීනය එක කරගෙන යනවා. ව්‍යවස්ථා වෙනසකට ඉඩ නොතබන බව ඇමති රාජිත කියයි. මම තනිකරම විරුද්ධයි. මිනිස්සුන්ගේ ගත්ත ජනවරමට මම පිටුපාන්නෙත් නෑ. ඒ ස්ථාවරයන් මම වෙනස් යහපත් රාජ්‍ය පාලනයක් සඳහා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 18 සහ 19 වන ව්‍යවස්ථා සංශෝධන අහෝසි කළ යුතු බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා අද අවධාරණය කළා. ඒ ජාතික නිවාස සංවර්ධන අධිකාරියේ සංවත්සරික උළෙලට සහභාගී වෙමින් ඊට සහභාගී වූ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා නිවාස සංවර්ධනයේ අනාගත සංකල්පයක් පිළිබඳව පෙන්වා දුන් අතර අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා සඳහන් කළේ මෙරට ඉතිහාසයේ නිවාස සංවර්ධනය වෙනුවෙන් වෙන් කළ වැඩිම මුදල වත්මන් රජය ලබා දුන් බවයි. ජාතික නිවාස සංවර්ධන අධිකාරියට අද වසර 40ක් සපිරුණා. ඒ වෙනුවෙන් වූ සැමරුම් උත්සවය අද පැවැත්වුණේ කොළඹ බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී. දිවංගත ජනාධිපති රණසිංහ ප්‍රේමදාස මහතාගේ සංකල්පයකට අනුව ඇරඹී ජාතික නිවාස සංවර්ධන අධිකාරිය යටතේ මෙරට පුනරුදයක් ඇති කළ ගම්මුදා වැඩසටහන අද වැනි දිනක ආරම්භ වීමත් විශේෂත්වයක්. උත්සවයට එක් වූ නිවාස ඉදිකිරීම සහ සංස්කෘතික කටයුතු අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා සඳහන් කළේ මෙරට ඉතිහාසයේ නිවාස සංවර්ධනය වෙනුවෙන් වෙන් කළ ඉහළම මුදල වත්මන් රජයෙන් වෙන් කළ බවයි. මේ රටේ නිවාස ඉදිකිරීමේ වැඩසටහනේ යම් කිසි ප්‍රශංසාවක් අද නිර්මාණය වෙනවා නම් මං හිතන්නේ ගෞරවය අතිගරු ජනාධිපතිතුමාටත් ගරු අග්‍රාමාත්‍යතුමාටත් හිමිවන්නට ඕන. අද වෙන විට අපි අපේ මාතෘ භූමියේ වසර 4මාරක් ඇතුළත පවුල් 3,75,000කට වැඩි ප්‍රමාණයකට අපි ආධාර උපකාර කරලා තිබෙන්නේ නිවාස ශාස්ත්‍රය තුල. මේ වගේ මුදල් සම්භාරයක් මෑත ඉතිහාසයේ මම හිතන ආකාරයට ප්‍රජාතන්ත්‍රවාදී ශ්‍රී ලංකා ඉතිහාසයේ කිසිම දවසක මේ වගේ මුදල් ප්‍රමාණයක් නිවාස අමාත්‍යාංශයට වෙන් වෙලා නැහැ. 2015, 2016, 2017 යන වසර තුල අපේ අමාත්‍යාංශයට ලබා දුන්නු අරමුදල් වලින් 99%කට වැඩි ප්‍රමාණයක් මුදල් අපේ ජනතාව වෙනුවෙන් වියපැහැදම් කරලා නිවාස සංවර්ධනයට යෙදුවයි කියන එක මම මේ අවස්ථාවේ බොහොම ආඩම්බරෙන් ප්‍රකාශ කර සිටිනවා. දැඩි උත්සාහයක යෙදෙනවා සැප්තැම්බර් 30 වන විට අපේ අමාත්‍යාංශයට ලැබෙන සියලුම ප්‍රතිපාදනයන් ජනතාව වෙනුවෙන් වියපැහැදම් කරලා ඒ වැඩ කටයුත්ත අකුරටම තිතටම සම්පූර්ණ කරන්නට. අනතුරු උත්සව සභාව ඇමතු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සඳහන් කළේ ඉඩම් සීමාවීම හේතුවෙන් ගම්මානවල ඉදිරියේදී තට්ටු නිවාස ඉදිකිරීම පිළිබඳව අවධානය යොමු විය යුතු බවයි. අද මේ රටේ පොල්ලතු වහලා තියෙන ගෙවල් කීයක් තියෙනවද? අද මේ රටේ මැටි වලින් හදපු ගෙවල් කීයක් තියෙනවද? මන් දන්නවා කුරුණෑගල පැත්තේ නම් තියෙනවා, අනුරාධපුර පැත්තේ මැටි වලින් හදපු ගෙවල් තියෙනවා 20ක් විතර. ඒකට කියන්නේ උල්පත. ඒක නේ සුද්දන්ට සාමාන්‍යයෙන් ඩොලර් 400ක් විතර රැයකට ගන්නවා. ඒක හැර ඒක සංචාරක ව්‍යාපාරයක්. ඒක හැර මම නම් දන්නේ අද මැටි තියෙන ගෙවල් තිබෙනවද කියලා. අන්න එහෙම තමයි ගෙනිච්චේ. ජූනි 23 එදා තමයි සංකේතවත්ව ගම්මුදාව පැවැත්වුවේ. විශාල උත්සවයක්. විපක්ෂයෙන් කිව්වා මේක සර්කස් එකක් කියලා. කෙසේ හෝ නිවාස ව්‍යාපාරයේ ඊට පස්සේ එක එක මාර්ගයේ ගියේ. ඒ 2015 මේ ආණ්ඩුව ඇති කරායින් පස්සේ සජිත් ප්‍රේමදාස මැතිතුමාට නිවාස අමාත්‍යාංශය බාර දුන්නා. යලිත් නිවාස ඇතිකරන්නට ඒ ගම්මාන ඉදිකරන්නට එතුමා ආරම්භ කළා
ඒ විශාල වැඩ කොටස අද කරලා තමයි මේ උත්සවය පවත්වන්නේ. දුන්නේ මුදල් වියදම් කරලා තවත් මුදල් වලට පොර කෑවා. එහෙම තමයි මේ ටික හදන්න ගියේ. මුදල් අමාත්‍යාංශයෙන් කොහොම හරි මුදල් දුන්නා මේක සාර්ථකයක්. අපිට ඕන වුණේ ගමේ මිනිස්සුන්ට තව ගෙවල් දෙන්න. ජීවත් වෙන්න බින් අංගලක් තිබුණේ නැහැ. ඒක ලබලා දීලා තියෙනවා. ඒ වගේම ගුණසිංහපුර ආරම්භ කරා එදා ප්‍රේමදාස ජනාධිපතිතුමා නිවාසවලට. මධ්‍යම පන්තියට ඇල්විටිගල. මෙතුමා ඒවත් බාර අරගෙන දැන් මධ්‍යම පන්තියටත් නිවාස හදන වැඩසටහන කරගෙන යනවා. මම එතුමාගෙන් ඇහුවේ අනාගතයේ මේ ඉඩම් සීමාකම නිසා අපි ගම්වලත් තට්ටු දෙකේ නිවාස හදන්න ඕනද කියලා. අද චීනය එක කරගෙන යනවා. මේ අතර යහපත් රාජ්‍ය පාලනයක් සඳහා ගත යුතු ඉදිරි ක්‍රියාමාර්ග පිළිබඳව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා උත්සවයේදී අදහස් පළ කළා. මම සජිත් ඇමතිතුමාට ගරු කරන කරුණු දෙකක් තියෙනවා. වැඩ කිරීමට තියෙන කැපවීම, ඕනෑකම, උනන්දුව සහ අවංකකම. ජනතාවගේ ප්‍රශ්න හඳුනා ගැනීම. ඒක කාරණයක්. දෙවෙනි කාරණය තමයි බොහෝ දේශපාලකයින්ට නැති දූෂණයෙන් තොරව දේශපාලනඥයෙක් වීම සජිත් ඇමතිතුමා. සමහර අයගේ පොඩි චෝදනාවකුත් තියෙනවා මම සජිත්ව වැඩිපුර සලකනවායි කියලා. එයාව උස්සනවා කියලාත් කියනවා. හැම කෙනෙක්ම උස්සනවා දූෂණයෙන් තොර නම්. හැම කෙනෙක්ම උස්සනවා අවංකව කැපවීමෙන් වැඩ කරනවා නම්. ගරු අගමැතිතුමනි මේ 40 වසරක් නිවාස අධිකාරියේ සමරන වගේම අපේ ආණ්ඩුවට දැන් අවුරුදු 4.5කට වැඩි කාලයක් ගත වෙලා තිබෙනවා. මේ අවුරුදු 4.5ක කාලයෙන් මැතිවරණයකට යන්න තව තියෙන්නේ මාස 4ක් 5ක්. අවුරුදු 4.5ක කාල සීමාවේ අපි සොයලා බලන්න ඕන අපි හරියට කෙරුවද වැරදුනාද වැරදිද දැන් මොනවද කියලා. පශ්චාත් මරණ පරීක්ෂණය දැන් තියන්න වෙලාව ඇවිල්ලා තියෙනවා. අපි මේවා කතා කරන්න ඕන. අවුරුදු 4.5ක කාලය තුල ආණ්ඩුව රටේ නරක් වුණා නම් නරක් වෙන්නේ ප්‍රධානම හේතුව තමයි 19 වෙනි සංශෝධනය. 19 වෙනි සංශෝධනය ආවේ නැත්නම් මේ ආණ්ඩුව ඉතාම හොඳ ආණ්ඩුවක්. මේ රටේ ජනතාව අතරේ චෝදනාවක් තිබෙනවා අගමැතිතුමායි මමයි දෙපැත්තට අදිනවා කිය. මේ දෙපැත්තට අදින තත්ත්වයේ ඇති වුණේ 19 වෙනි සංශෝධනයේ. 18 වෙනි සංශෝධනයේ රාජාණ්ඩු ක්‍රමයක් මහින්ද රාජපක්ෂ මහත්තයාගේ. ඒක තනිකර ආඥාදායක ක්‍රමයක් 18 වෙනි සංශෝධනයේ. 18 වෙනි සංශෝධනය අහෝසි කරන්න තමයි අපි ආණ්ඩුවක් හැදුවේ. 18 වෙනි සංශෝධනයේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ රාජාණ්ඩු ක්‍රමයක් ඒක ඒකාධිපති ක්‍රමයක්. ඒක ඉතාමත් නුසුදුසුයි. 19 වෙනි සංශෝධනයේ මේ රටේ දේශපාලන අස්ථාවරත්වයක් ඇති වුණා. එක නායකයෙක් නැතුව ගියා. ජනාධිපතිත් අගමැතිත් දෙපැත්තට අදින ක්‍රමයක් හැදුණා 19 වෙනි සංශෝධනයේ. ඒකෙන් රටටත් විශාල අලාභයක් සිද්ධ වුණා. ආණ්ඩුවටත් විශාල අලාභයක් සිද්ධ වුණා. 18 වෙනි සංශෝධනයත් 19 වෙනි සංශෝධනයත් මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ මේ සංශෝධන දෙකම අවලංගු කෙරුවොත් තමයි මේ රටට යහපතක් වෙන්නේ. 18 ඒකාධිපති 19 අස්ථාවරත්වය. රට අරාජිකයි කියලා මිනිස්සු අපිට කියන්නේ 19 වෙනි සංශෝධනයෙන් ඇති වෙච්ච තත්ත්වය. 19 වෙනි සංශෝධනයේ ඇති නුණා නම් මේ අවුරුදු 7 මීට වඩා විශිෂ්ට ජයග්‍රාහී සිව්වසරක්. 19 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අහෝසි කිරීමට තබන් කිසිදු අවස්ථාවක සහාය නොදක්වන බව අමාත්‍ය රාජිත සේනාරත්න මහතා පවසනවා. ස්වර්ණවාහිනී ප්‍රවෘත්ති සමග විශේෂ සම්මුඛ සාකච්ඡාවකට එක්වමින් එතුමා මේ අදහස් පළ කළා. ජනාධිපතිතුමන් සඳහන් කරා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 18 සහ 19 වන සංශෝධනයන් අහෝසි කරන්න ඕන. ඔබතුමාගේ අදහස මොකක්ද? එතුමා මේ දැන් කියන කතා මම දන්නේ නැහැ මොනවද කියලා. එතුමාට ජනවරමක් ලබා දුන්නේ ඕවා කතා කරන්න නෙවෙයි. එතුමාගේ ජනවරමේ මූලිකම දේ සෝබිත හාමුදුරුවෝ බලාපොරොත්තු වන මූලිකම අභිප්‍රාය තමයි මේ පවතින විධායක ජනාධිපති ක්‍රමයක් අහෝසි කරන්න. ඔය එතුමා දැන් අරගෙන එක බලය පාවිච්චි කරන ඒවා ඔක්කොම අහෝසි කරන්න. ඔය පාර්ලිමේන්තුවේ දවස් දෙකක් කොච්චර මහන්සි වුණාද එතුමාම මේ 19 ගේන්න. අපිට පැතිමාරු වෙන්න පුළුවන්. නමුත් අපේ ප්‍රතිපත්ති කොහොමද අපි වෙනස් කරන්නේ? මේකට නායකත්වයේ දුන්න පුද්ගලයාම කියනවා නම් මෙහෙම එතුමා හිතනවා නම් ඒ කියන වෙලාවට එතුමාගේ කතා පිළිහර ගන්න රටේ ජනතාවක් ඉන්නවා කියලා. මේකෙන් වෙන්නේ එතුමාගේ ආත්මගරුත්වයයි එතුමාට යම් පිළිගැනීමක් තියෙනවා නම් ඒකත් නැති කර ගැනීමක්. මේ 19 වෙනි සංශෝධනයේ මම කියන්නේ විශ්වගෙනහැල්ලා මේ තියෙන මේ ජනාධිපතිකමත් නවත්තන්න ඕනේ. ඒකට හොඳම උදාහරණය තමයි එතුමා. මේ එතුමාගේ අදහස ගැන ඔබතුමාට මොකද හිතෙන්නේ ඇත්තටම? මම තනිකරම විරුද්ධයි. මිනිස්සුන්ගේ ගත්ත ජනවරමට මම පිටුපාන්නෙත් නෑ. ඒ ස්ථාවරයන් මම වෙනස් කරන්නෙත් නෑ. වෙනස් කරන්න අවශ්‍ය නෑ. මොකද ඒක තමයි අපිට ලැබුණු ජනතාවගේ වරම. ජනාධිපතිතුමා මේක පාර්ලිමේන්තුවට ගෙනල්ලා වෙනස් කරන්න උත්සාහ කරොත් ඔබතුමා මොන වගේ තීරණයක්ද ගන්නේ? දැඩිව විරුද්ධ වෙනවා කොහොමත් ඕක කරන්න දෙන්නේ නැහැ අපි. ඒ අවශ්‍ය ඡන්ද ටික දෙන්නෙත් නැහැ. මේ රටේ හිටපු බොහෝ නායකයෝ ওই වගේ වෙනස් වෙලා ගියා බලය ගත්තට පස්සේ. ওই ජනාධිපති පුටුවේ වාඩි වුණ හැම එක්කෙනාම ওই වගේ වෙනස් වුණා. ඒකින් තමයි අපි ওই ජනාධිපති පුටුව අයින් කරන්න කියලා කියන්නේ. මේ වන විටත් විවිධ නම් ප්‍රකාශයට පත් වෙන පොදු අපේක්ෂකයෙක් ගත යුතුයි කියලා සජිත් ප්‍රේමදාස කරු ජයසූරිය වැනි නම් යෝජනා වෙනවා. ඒ වගේ නමක් යෝජනා කරලා තියෙනවද මේ වෙනකොට? එහෙම නමක් නැහැ.
ඔක්කොටම වඩා වැදගත් වෙන ප්‍රතිපත්ති. දැන් අපි මිනිස්සු පිටිපස්සේ ගිහලා හොඳ පාඩම් ඉගෙන ගත්තානේ. මිනිස්සුන්ගේ දිහා බලලා කියපු ලස්සන කතා කියලා. ඒක නෙවෙයිනේ බලන්න ඕනේ. ඒ අයට තියෙන හැකියාවනේ බලන්න ඕනේ. මිනිස්සුන්ගේ තියෙන සුන්දරකම් කතා කරලා වැඩක් නැහැ. ඒවෙන් රටවල් ගෙනියන්න බෑ. තමන්ගේ අමාත්‍යාංශවත් හරියට කරගන්නට බැරි නම් කොහොමද රටක් කරන්නේ? ඉතින් මෙන්න මේවා තමයි මේවා නොබලා නිකන් මිනිස්සුන්ගේ මූණු දිහා කතා දිහා අහලා මෙතෙක්කල් අපි රටේ ජනතාවත් රැවටුණු හින්දා තමයි අද මේ රට මේ තරම් තත්වයකට ආගාධයකට වැටලා තිබෙන්නේ. රාජිත සේනාරත්න අමාත්‍යතුමත් මේ ජනපති සටනට සුදුසුයි කියලා ඔබතුමාට හිතෙන්නේ නැද්ද? මම සුදුසු වෙන්නත් පුළුවන්. තව මේ ආණ්ඩුවේ හොඳට වැඩ කරපු ඇමතිවරු ඉන්නවා. මේ ආණ්ඩුව විතරක් නෙවෙයි කලින් ආණ්ඩුවලත් වැඩ කරපු කට්ටිය ඉන්නවා. මම කියන්නේ අන්න ඒ දේවල් ගැන වැඩියෙන් හිතන්න. මොකද අපිට වැරදුන තැන නැවත වරද්ද ගන්න එපා. පොදු අපේක්ෂක විදිහට තරඟ කරන්න කියලා ඉල්ලීමක් කරොත් ඔබතුමා ආයෙ ගැන සලකා බලනවද? පැහැදිලිව. මට ප්‍රතිපත්තියක් තිබෙනවා. මම වැඩ කරලා පෙන්නලා තියෙනවා මගේ ප්‍රතිපත්තිය යටතේ මේ ඒ වැඩ කරපු හැම අමාත්‍යාංශයක්ම මම දිනු කරලා තියෙන ඒවයි තියුණ හැම ආයතනයක්ම මම අලාභයට තියුණ ඒවා ලාභ කරලා තියෙනවා. මේ රටේ අවුරුදු 45කට බැරි වුණ වැඩක් මහාචාර්ය බිබිලගේ ඖෂධ ටික අඩු කරගන්න ඒවා අඩු කරලා දුන්නා. ඉතින් ඖෂධත් අඩු කරගන්න පුළුවන් නම් ස්ටෙන්ට් එකත් අඩු කරගන්න පුළුවන් නම් අක්ෂිකාජෙත් අඩු කරලා දුන්නා නම් මේ හැම දේවල්ම අඩු කරලා අනිත් ඒවා නිකනුත් දුන්නා නම් ආණ්ඩුව ඇතුලේ ඉතින් රටේ බඩු මිලත් අපිට පුළුවන් අඩු කරන්න. බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් රාජිත සේනාරත්න අමාත්‍යතුමන් ඉදිරි ජනාධිපතිවරණයට තරඟ කිරීමේ සූදානමක් තිබෙනවා. මම මෙහෙමයි තා පොඩි සංශෝධනය කරා. තරඟ කරත් තරඟ නොකරත් මේ රටේ අනිත් රාජ්‍ය නායකයටත් අපේ පිළේ මේ රට ගෙන යාම සඳහා ඉතාමත්ම හොඳින් උදව් කරන්නට පුළුවන් හොඳ රටක් බිහි කිරීම සඳහා. ජනතාවගේ බිය සැක දුරු කිරීමට රජය වහා පියවර ගත යුතු බව හිටපු ජනාධිපති විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ මහතා මේ බව පැවසුවේ අද මල්වතු අස්ගිරි මහා නාහිමිවරුන් බැහැ දැකීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින්. අද උදෑසන මහනුවරට පැමිණි හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු පිරිස ප්‍රථමයෙන් දළදා සමිඳුන් වැඳ පුදා ගත්තා. අනතුරුව මල්වතු විහාරයට පැමිණි මහින්ද රාජපක්ෂ මහතා මල්වතු පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගල නාහිමියන් බැහැදුටුවා. හිටපු ජනාධිපතිතුමා මල්වතු පාර්ශවයේ අනුනායක අතිපූජ්‍ය දිමුල් කුඹුරේ ශ්‍රී විමල ධම්ම හිමියන්ද බැහැදුටුවා. මේ දීදී ජනාධිපති මැතිවරණයේදී මම මතක් කරනවා මේ සියලුම පක්ෂ මේ එකනා නිකන් ඉලිපෙන්ට මාධ්‍ය ජනාධිපතිවරණයට තරඟ කළා කියලා කියන්න එහෙම කරන අය ඉන්නවට පක්ෂ තියෙනවා 100කට වැඩි. ඉතින් එහෙම නෙමෙයි දෙන්නේ. ප්‍රධාන දෙන්නේ අවසාන කරලා මේ පාර්ලිමේ රට ස්වයංපෝෂිත රටක් කාටවත් වහල් වෙන්නේ නැති රටක් බවට පත් කරගන්න ඕනේ. පසුව හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා මල්වතු පාර්ශවයේ අනුනායක අතිපූජ්‍ය නියන්ගොඩ ශ්‍රී විජිතසිරි හිමියන් බැහැ දැක ආශිර්වාද ලබා ගත්තා. සම්මා සම්බුද්දස්ස නිදාපහළ ජනවාරි 8 සිද්ධ වෙච්ච දේශපාලන වෙනස්කම්. එදා ඉඳන් ආණ්ඩුව තුළ ව්‍යවස්ථාදාන විධායක අධිකරණ වල ක්ෂේත්‍ර සේරම අවුල් වුණා. අස්කිරි විහාරයට පැමිණි හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා අස්කිරි පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ඥානරත්න නාහිමියන් ඇතුළු අනුනාහිමිවරුන් බැහැදුටුවා. අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කළ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ඉදිරි මැතිවරණ පිළිබඳ කොහොමද ජය? අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. අපි සියලු දෙනා එකතුව එක අපේක්ෂකයෙක් ඉදිරිපත් කරනවා. දිනන අපේක්ෂකයෙක් ඉදිරිපත් කරනවා. තාම මහින්ද රාජපක්ෂ මහතාගේ ආශිර්වාදයෙන් ඉදිරිපත් වන අපේක්ෂකයාට බියෙන් ආණ්ඩුව විවිධ උපක්‍රම භාවිත කරමින් මැතිවරණ කල් දමන බව පාර්ලිමේන්තු මන්ත්‍රී බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. ඒ මහතා මේ බව පැවසුවේ අද විපක්ෂ නායක කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකදී. දැන් අද මුළු රටේම තියෙන්නේ ගෝඨා භය. ජනාධිපති වර්ණයට තව දින
150කින් මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමාගේ ආශිර්වාදයෙන් පත්වෙන ජනාධිපති අපේක්ෂකයා කෙරෙහි දක්වන බිය නිසා නියත පරාජයක් උරුම වෙන බව දැන ඒ පරාජය වළක්වා ගැනීම සඳහා පාර්ලිමේන්තුවේ 225ම වැඩක් නැහැ, ඡන්ද වැඩක් නැහැ, මැතිවරණ වැඩක් නැහැ. මේ ක්‍රමය කුඩුපට්ටම් කරන්න ඕනේ කියලා මීට අවුරුදු 30කට ඉස්සෙල්ලා පාවිච්චි කරපු පරණ උපක්‍රමයේ පාවිච්චි කරන්න යනවද කියන ප්‍රශ්නේ අපි හමුවේ බරපතල ලෙස මතුවෙනවා. මේ අනුව අද කළුතර පැවති රැස්වීමකදී එක්සත් ජාතික පක්ෂයෙන් ජනාධිපතිවරණයට ඉදිරිපත් වන අපේක්ෂකයින් පිළිබඳ පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධන මහතාද අදහස් පළ කළා. මට මේ ආරංචි වුණා ඊයේ අපේ දිස්ත්‍රික්කයේ දත්තොත්තර මහත්තයා කිව්වලු හාමුදුරු කෙනෙක් කිව්වා කියලා යාර ජනාධිපතිවරණ ඉල්ලන්න කියලා. උටා. මරුවකට තියේ. මමත් කොච්චර උරක් කවන්නේ අම්මට තාත්තට වැඳු අත් දෙකෙන් ගිහලා වැඳලා කියනවා අනේ ඉල්ලපන් දතෝ කියලා. එතකොට වැඩේ එහෙම්මම ඉවර කරගත්තා. රජය මහජන බැංකුව පෞද්ගලීකරණය සඳහා සූදානම් වන බව ජනතා විමුක්ති පෙරමුණ පෙන්වා දෙනවා. ඒ අද පැවති මාධ්‍ය හමුවකදී. ආණ්ඩුව හැම මාසයකටම ජාතික සම්පත ගානේ විකිණීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන බව අපිට පැහැදිලිව කියන්න පුළුවන්. පසුගිය මැයි මාසෙදී කොළඹ වරායේ නැගෙනහිර ජැටිය ඉන්දියාවට සහ ජපානයට විකුණා දමනු ලැබුවා. මේ ජුනි මාසෙදී සෙවණගල සීනි සංස්ථාව සහ කල්වත්ත සීනි සංස්ථාව ආණ්ඩුවේම මන්ත්‍රීවරයට ලබා දීමට අවශ්‍ය කරන නීති සංශෝධනය ආණ්ඩුව සිදු කළා. දැන් මේක තියෙන්නේ ඌණ ක්‍රියාකාරී ව්‍යවසායන ඌණ උපයෝජිත වත්කම් පුනරුදය කිරීම. මම හිතන්නේ මුදල් අමාත්‍යාංශය වෙනම ඇඩ්වර්ටයිසින් කරුවෙක් දාගෙන ඉන්නවා. ජනතාවට කිසියෙත්ම නොතේරෙන විදිහේ මම්මුලා සහගත නම් යොදා. මේ පනතෙන් තමයි සෙවණගල කල්වත්ත වික්ක කියලා සාමාන්‍ය මිනිස්සුන්ට හිතා ගන්න බෑ. දැන් ආණ්ඩුව ඊළඟට සූදානම් වෙන්නේ මේ මහජන බැංකුව පුද්ගලීකරණය කිරීමට අදාළ පනත. විශේෂයෙන්ම IMF එක මගින් කොන්දේසි පනවපු කරුණක් තමයි මේ මහජන බැංකුව ලංකා බැංකුව වගේ විකුණන්න කියන්නේ. මේකෙන් සිදු වෙන්න පුළුවන් ලංකාවේ ආර්ථිකය තවත් පහළ මට්ටමකට වැටීමත් මේකේ සේවය කරන සේවක සේවිකාවන්ගේ රැකියා සුරක්ෂිතභාවය නැතිවීම තමයි ප්‍රධාන වශයෙන්ම වෙන්න පුළුවන්කම තිබෙන්නේ. මහජන සෞඛ්‍ය යනු මූලික මිනිස් අයිතිවාසිකමක්. ඒත් ඒ අයිතිය ගම්පහ දිස්ත්‍රික්කයේ ජනතාවට අහිමි වීමේ අවධානමක් මතුවෙලා. ඒ ගම්පහ දිස්ත්‍රික් මූලික රෝහලේ මතුව ඇති ගැටලු රසක් හේතුවෙන්. ගම්පහ ඇතුළු තදාසන ප්‍රදේශ රසක ජනතාවගේ දෛනික සෞඛ්‍ය ගැටලු වලට ප්‍රතිකාර සපයන ප්‍රධානතම රෝහල වන්නේ ගම්පහ දිස්ත්‍රික් මහ රෝහලයි. දෛනිකව මෙම රෝහල කරා තම සෞඛ්‍ය අවශ්‍යතා සපුරා ගැනීමට 2500ක පමණ රෝගීන් පිරිසක් පැමිණෙනවා. දෛනිකව පැමිණෙන රෝගීන්ගෙන් 300 දෙනෙකු පමණ පැමිණෙන්නේ නේවාසික ප්‍රතිකාර සඳහායි. ඔවුන් වෙනුවෙන් මෙම සත්මහල් ගොඩනැගිල්ල 2000 වසරේ ඉදි කරනු ලැබුවක්. මෙවන විට වාට්ටු 8ක් ශල්‍යාගාර 6ක් රෝහලේ බාහිර රෝගී ඒකකය මෙන්ම ප්‍රාථමික වෛද්‍ය ඒකකයේද ක්‍රියාත්මක වන්නේ මෙම ගොඩනැගිල්ල තුලයි. එහෙත් මෙම ගොඩනැගිල්ල අද වන විට භාවිතයට නුසුදුසු මෙන්ම මෙහි පැමිණෙන රෝගී ජනතාවගේ සහ සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ ජීවිත අවධානමේ හෙළන්නක් බවට පත්ව තිබෙනවා. මේකේ තියෙන ජල කාන්දීම නිසා සියලුම විදුලි පද්ධති අවහිර වෙලා තිනවා. ඒ වගේම වෛද්‍යවරුන්ගේ නිල කාමරවල තුමස් බඳින තත්ත්වයක් ඇති වෙලා තිනවා. අසාධ්‍ය රෝගීන් ඉන්න වාට්ටුවල රෝගීන් ඇඳේ ඉන්නකොට මේක උඩ තියෙන හුණු තට්ටු ගැලවිලා රෝගීන්ගේ මූණට වැටෙනවා, තමුන්ගේ බත්පතට වැටෙනවා. මෙම ගොඩනැගිල්ලේ උපකරණවල පවතින ගැටලුකාරී තත්ත්වය හේතුවෙන් පසුගිය වසරේ මාර්තු 18 වෙනිදා විදුලි සෝපානයක් අක්‍රිය වීමෙන් මෙහි පැමිණි අයෙකුට ජීවිතයෙන් වන්දි ගෙවීමටද සිදු වුණා. එම අවධානමද තවමත් පහව ගොස් නොමැති පසුබිමක් තුළ මෙම රෝහලේ තිබෙන ශල්‍යාගාර 7න් 6ක්ම අක්‍රිය වන්නේ ඉකුත් මැයි 22 වෙනිදා සිටයි. ඊට හේතු වී ඇත්තේ වරින් වර දෝෂවලට ලක්වෙමින් පවතින රෝහලේ මධ්‍යම වායු සමීකරණ පද්ධතිය ඇන හිටීමයි. එම අක්‍රිය වීම හේතුවෙන් රෝහලේ ශල්‍ය කර්ම කටයුතු නවතා දැමීමට සිදු වූ අතර නැවත ශල්‍ය කර්ම කටයුතු දින 20කට පසුව ආරම්භ කෙරුණේ ශල්‍යාගාරයක් පවත්වාගෙන යාමේ අවම තත්ත්වයක් පමණක් සපුරා ගැනීමෙන් අනතුරුවයි. අපිට පර්යන්ත වායු සමීකරණ රුපියල් ලක්ෂ 20ක පමණ මුදලක් වැය කරලා ලබලා දීලා තියෙනවා. නමුත් මධ්‍යම වායු සමීකරණ පද්ධතිය හැකි ඉක්මනට අලුත් වෙඩියා කර ගැනීම හෝ මධ්‍යම වායු සමීකරණ පද්ධතිය ස්ථාපනය කර ගැනීමේ අවශ්‍යතාවය දැඩි ලෙස තියෙනවා. ගම්පහ දිස්ත්‍රික් මහ රෝහලේ මධ්‍යම වායු සමීකරණ පද්ධතිය මෙලෙස අකර්මණ්‍ය වී තිබෙන්නේ වායු සමීකරණ පද්ධතියේ නඩත්තු කටයුතු සම්බන්ධ වගකිව යුතු ආයතනයක් සමග ඇති කරගත් ගිවිසුමක්ද තිබියදී. මම දන්න තරමට මේ මහස්පතාලේ ගේම් සිදු කරනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ අපි ඔපරේෂන් කරන්න තියේටර් එකට ගියට පස්සේ කිසි දවසක අවශ්‍ය ප්‍රසස්තත්වේ නැහැ. ඒකට විසඳුමක් ලැබෙන්න ඕන. නැතුව අපිට කියන්න බෑ අලුතින් පද්ධතියක් හයි කරන්න ඕනද කියන එක. කෙසේ වෙතත් ශල්‍යාගාරයක් තුල දැනට සිදු කෙරෙන සාමාන්‍ය ශල්‍ය කර්මද තවදුරටත් මෙම තත්ත්වයන් යටතේ පවත්වාගෙන යාමේ හැකියාවක් පවතින්නේ නැහැ.
ස්පිට් AC කියන සිස්ටම් එකට දාලා තියෙන්නේ කිසිසේත්ම ශල්‍යකාරයකට සුදුසු තත්ත්වයක් නෙමෙයි ඒක. මේක අපිට තව සති කිහිපයකට වඩා දුවන්න බෑ. ඒ නිසා අපහු 30ට වැසෙන තත්ත්වයක් ඇවිල්ලා දිනවා. ඊට අමතරව රෝහලේ සායනික අපද්‍රව්‍ය බැහැර කිරීමේ පද්ධතියද වසර ගණනාවක සිට අකර්මාන්‍ය වී තිබෙනවා. සායනික අපද්‍රව්‍ය කෙලින්ම යොමු වෙන්නේ පොදු වාරිමාර්ග පද්ධතිය. මේක ඉතාමත් දැඩි පාරිසරික ප්‍රශ්නයක් ඇති කරලා දෙනවා. ඉතින් මේ ගැන කොච්චර කිව්වත් බලධාරීන්ගේ මේ දක්වා ඇරිලා නැහැ. අප මේ පිළිබඳව සෞඛ්‍ය අමාත්‍ය රාජිත සේනාරත්න මහතාගෙන්ද විමසීමක් කළා. බස්නාහිර පළාත් සභාවට අයිති රෝහලක් මිසක් මධ්‍යම ආණ්ඩුවට මගේ යටතේ තියෙන රෝහලක් නෙවෙයි. මට කිසිම වගකීමක් නැහැ. නමුත් එහෙම කියලා මම අතාරින්නේ නැහැ. මොකද රටේ සෞඛ්‍ය සේවය ගොඩනගනවා නම් මේ ඔක්කොම හොඳට යන්න ඕනේ. ওই වගේම තමයි තියෙන්නේ ඊට වඩා නරක තත්යකට මීගමුව තියුනේ. ඒ මීගමුව හදපු කොරියන් සමාගම තමයි මේකේ බිල්ඩින් එක හදලා තියෙන්නේ. ඒ තරම් ප්‍රශ්නයක් තවම ගම්පහ නැහැ. විරාමෙන් අනතුරුව නැවතත් ඔබ එකතු වන්නේ live at 7 සමගින්. ලෝක මත්ද්‍රව්‍ය නිවාරණ දිනයට සමගාමීව හෙට සිට මත්ද්‍රව්‍ය නිවාරණ සතියක් ප්‍රකාශයට පත් කර තිබෙන බව ජනාධිපති ලේකම් උදේ ආර් සෙනවිරත්න මහතා ප්‍රකාශ කළා. ඒ සමගින් තවත් දේශීය පුවත් කිහිපයක් කෙටියෙන් දකිමු දැන්. රටම කෙටියෙන් බන්දාර විදශ්‍රී පුෂ්පාරාම විහාරස්ථානයේ පෙරහැරක් වීදි සංචාරය කරන අතරතුර අලියෙකු කුලාපු වීමෙන් නොසන්සුන්තාවක් හටගත්තා. ඒ පසුගිය සිකුරාදා දිනේදී. පෙරේදා දිනෙන් සිදු මේ සිද්ධියට හේතු වුණේ ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලියේ එංගලන්තයට එරෙහිව ශ්‍රී ලංකාව ලැබූ ජයග්‍රහණයත් සමග ප්‍රදේශයේ තරුණ පිරිසක් රතිඤ්ඤා පත්තු කිරීමයි. ප්‍රවීණ ගායන ශිල්පිනී ඉන්ද්‍රාණි සේනාරත්න මහත්මිය අද අභාව ප්‍රාප්ත වුණා. කලක් රෝගාතුරව සිටි ඇය මිය යන විට වයස අවුරුදු 83ක්. දේහය හෙට සිට කොළඹ මාල් ශාලාවක තැන්පත් කර ඇති අතර අවසන් කටයුතු පසුව දැනුම් දීමට නියමිතයි. අපි දැනට ඔබෙන් සමුගන්නවා. ඔබට සුබ රාත්‍රියක්.